සුබදාසක් ඔයාලට. ඔන්න මං අදාරගෙන ආව රසට ගුණට හදාගන්න පුළුවන් කැඳ රෙසිපි එකක්. ඉතින් මේ කැඳ එක හදාගන්න යන කිතුල් පිටි වලේ ඔයාලා දන්නවද කිතුල් පිටි වල හොඳ ඖෂධීය ගුණයක් තියෙනවා. ඉතින් අපිට මේක කෑමට වගේම බීමට හදාගන්නත් පුළුවන්. ගොඩක් පහසුයි හදාගන්න, වැඩි වෙලාවක් යන්නේ නැහැ. එහෙනම් අපි බලමු කොහොමද මේ කැඳ එක හදාගන්නේ කියලා. මෙතන මං අරගෙන තියෙන ලිපේ තියන්න පුළුවන් භාජනය. ඒකට පොල් කිරි දාගන්නවා ලීටර් එකක්. පොල් බෑ එක පොල් වලින් තමයි මම මේ කිරි ලීටර් එක හදාගෙන තියෙන්නේ. ඊට පස්සේ මම එකතු කරගන්නවා දුඹුරු සීනි ග්‍රෑම් 80ක්. ඉතින් මේ ගත්ත සීනි ප්‍රමාණය ඔයාට පුළුවන් අඩු වැඩි කරගන්න. ඊට පස්සේ එකතු කරගන්නවා කිතුල් පිටි මේස හැඳි 3ක්. මේකට මල් ලුණු තේ හැදි කාලක් එකතු කරගන්නවා. දැන් මේ එකතු කරගත්ත කිතුල් පිටි ටික කැටි ගැහෙන්නේ නැති වෙන හොඳින් මේ විදියට කවලම් කරගන්න ඕන. කැඳ මිශ්‍රණය මේ විදියට හදාගත්තට පස්සේ මම මේක ලිපෙන් තියාගන්නවා. දැන් මේ මිශ්‍රණය එක දිගටම අපි හැඳි ගන්න ඕන. එහෙම නැත්නම් කිතුල් පිටි ටික අඩියෙන් ඉඳලා අඩිය අල්ලන්න බලනවා. මේ ගින්දරත් ගොඩක් අඩුවෙන් තියා ගන්න ඕන. ඉතින් මම මේ හදාගන්න කැඳ එක ගොඩක් වෙලා උතුරවා ගන්නේ නැහැ. මිශ්‍රණය අන්තිමින් රත් වෙලා බුබුළු දාන්න පටන් ගන්නකන් ලිපේ තියා ගන්නවා විතරයි. මේ වෙලාවේ මම මේකට එකතු කරගන්නවා පොඩියට කපාගත්තු කජු ටිකක්, ඒ වගේම වියළි මිදි ටිකක්. ඔයා කැමති නම් මේ දේවල් එකතු කරගන්න. කැඳ එක මේ පේන පදම ආවට පස්සේ අපිට පුළුවන් ලිපෙන් අයින් කරගන්න. ඉතින් මේ කැඳ එක වාට මීට වැඩි උකුවට අවශ්‍ය නම් තවත් විනාඩියක් දෙකක් ලිපේ තියාගන්න. ඉතින් මේ තියෙන මං හදාගත්තු පිටුල් පිටි කැඳ එක ගොඩක් නිවෙනකන් ඉන්නේ නැතුව රස්න පිටිම මේක බොනවා නම් ගොඩක් රසයි. ඒ වගේම තම ආහාරෙම ලේසි හදාගන්න, වැඩි වෙලාවක් යන්නේ නැහැ. උදෑසන ආහාරයක් විදියට වාට මේක ගන්න පුළුවන්. එහෙනම් ට්‍රයි කරලා බලන්න. ඉතින් අපි ආයෙත් මේ වගේ ලේසියෙන් හදාගන්න පුළුවන් රෙසිපි එකකින් හම්බෙමු.